පිටරටවල ඉන්න ලංකාවේ අයට ඡන්ද අයිතිය තියෙන්න ඕනේද? විදේශ අමාත්‍යතුමා මේ ළඟදි දවසක කිව්වා පිටරටවල ඉන්න ශ්‍රී ලාංකිකයන්ට ඡන්ද අයිතිය දෙන්න රජය සැලසුම් කරමින් ඉන්නවා කියලා. මේ වෙනුවෙන් දැනටමත් නීතිමය රාමුවයි යටිතල පහසුකමයි ඇති කරන්න විශේෂ කමිටුවකුත් පත් කරලා තියෙනවා. මේ පියවරට හේතුවක් තමයි ලංකාවේ පුරවැසියන් මිලියන 1.5යි 2 අතර ප්‍රමාණයක් පිටරටවල විශේෂයෙන් මැද පෙරදිග රටවල ඉඳලා සේවය කරනවා. ඒගොල්ලෝ බිලියන ගානක ප්‍රේෂණ අපේ රටට එවලා අපේ ආර්ථිකය ශක්තිමත් කරනවා. නමුත් එයාලට ලංකාවට ආවොත් ඇරෙන්න පිටරටවල ඉඳලා ඡන්දය දෙන්න පුළුවන් ක්‍රමයක් තාම නෑ. මේ ඡන්ද අයිතිය ලබා දෙන එක තමයි මේ ප්ලෑන් එකේ අරමුණ. ගොඩක් වෙලාවට ගෝලීය උදාහරණ අරන් බලද්දි අපිට පේන්න තියෙන්නේ තානාපති කාර්යාලවල, ජාත්‍යන්තර සංවිධානවල, ඊට පස්සේ රජයේ ශිෂ්‍යත්ව ලැබිලා තියෙන සිසුන්ට විතරක් පිට රටවල ඉඳලා ඡන්දය දෙන්න පුළුවන් වෙන විදිහට හදලා තියෙන ක්‍රමවේද. හැබැයි කැනඩාව, සිංගප්පූරුව, පිලිපීනය වගේ රටවල් එතනින් එහාට ගිහිලා පිට රටවල ඉන්න සාමාන්‍ය පුරවැසියන්ටත් ඡන්දය දෙන්න පුළුවන් විදිහේ ක්‍රමවේද හඳුන්වලා දීලා තියෙනවා. කැනඩාව ගත්තොත් ඔන්ලයින් රෙජිස්ටර් වෙලා තැපැල් ඡන්දය දාන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. සිංගප්පූරුවයි පිලිපීනයයි ගත්තොත් තැපැල් ඡන්ද දාන්න වගේම විදේශීය ඡන්ද මධ්‍යස්ථානවලට ගිහින් ඡන්දය දාන්න ඉඩ හදලා දීලා තියෙනවා. ඉතින් මේ වැඩපිළිවෙල පිටරට ඉන්න ලංකාවේ අයටත් දෙනවද නැද්ද කියන එක ගැන දැන් ලොකු කතා බහක් ඇති වෙලා තියෙනවා. මේක හොඳ අදහසක්ද? මේක අපිට ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න පුළුවන්ද? ඒක කරනවා නම් අපි සලකලා බලන්න ඕන ඡන්ද ක්‍රමයක් තියෙනවද? මොන වගේ සුදුසුකම්ද අපි සලකලා බලන්න ඕනේ? ඉතින් මේක ගැන ඔයාලට හිතෙන්නේ මොනවද කියලා අපිත් එක්ක බෙදා ගන්න.